Hello guys, මේ මං මේ පාරේ යන ගමන් මං දැක්ක මේ අර කංසා විකුණන ෂොප් එකක් ඇමරිකාවේ තියෙනවා මේ නිව්යෝක් වල. දැන් ඇත්තටම බලන්න මේ මං මේ කල්පනා කළේ අපේ ලංකාවෙත් මේ ගොඩක් දුරට කතා බහක් වෙච්ච දෙයක් තමයි අපේ ලංකාවේ මේ වැවෙන කංසා පිට රටවල් වලට යවලා ආදායමක් ලබන්න. ඇත්තටම ඒක හොඳ අදහසක් කියලා මටත් හිතුණා මේක දැක්කම. මොකද මේකේ මේ කංසා මේකේ පුළුවන් ඒකේ ඔන්ලයින් ඕඩර් කරන්න. එතකොට කට්ටියට මං හිතන්නේ යම්කිසි ප්‍රමාණයක් තියෙනවා ඒකට මේ විකුණන්න පුළුවන්. ඉතින් ඒ විදිහට පාරිභෝගිකයන්ට කංසා පානය කරන අයට ගිහිල්ලා කංසා බය නැතුව අරගෙන ඒගොල්ලන්ගේ අවශ්‍යතාවය ඉෂ්ට කරගන්න පුළුවන්. මම කියන්නේ නෑ ලංකාවේ කංසා කඩ දාන්න කියලා. මමත් හිතනවා ලංකාවේ වැවෙන කංසා වලට හොඳ ඉල්ලුමක් ජාත්‍යන්තර වෙළඳපොලේ තියෙයි කියලා. ඉතින් ඔයාලගේ අදහස් කමෙන්ට්ස් දාන්න guys. Thank you.